යුටබ් චැනල හර ම හිතු අද උගලන්ට ඉක්මනිම හදා ගන්න පුළුවන් පහසු බනිස් රෙසිපි එකක් කරගෙන එන්න විශේෂෙන් සුප් වගේ දේවල් වලදී මේ බනිස් එක අපිට කෑමට ගන්න පුළුවන් ගොඩක් පහසුයි වගේම ගොඩක් සොෆ්ට් එකට අපිට හදා ගන්න පුළුවන් ඉතින් ඒ සඳහා අවශ්‍ය වෙනවා පාම්පිඩි ග්‍රෑම් 500ක් මම මෙතන අරගෙන තියෙනවා ඒ වගේම ලුණු මම තේ ඇඳි එකයි සීනි මේස ඇඳි දෙකයි ඊස්ට් ගත්තා මම තේ ඇඳි දෙකක් මාජරින් ගත්තා මේස ඇඳි දෙකමාරක් වගේ ඒ වගේම බනිස් එක උඩට දාගන්න මම තලයට ටිකක් ගත්තා ඒ වගේම මද උණුසුම් වතුර මම ගත්තා මිලිලීටර් 500ක් ඉතින් අපි බලමු කොහොමද දැන් බනිස් මිශ්‍රණය හදාගන්නේ කියලා ඔව් දැන් ඔව් මම ෆාම් පිටි ගත ලුණු ටිකයි එකට කලවම් කරගත්තා මම දැන් මේක චූටි වෙලාවක් හොඳින් බීට් කරගන්නවා මන් දැන් ඒකටම ගත ඊස්ට් ටිකයි සීනි ටිකත් එකතු කරලා ටික වෙලාවක් ඒ පාම් පිටි එක මේ දෙවර්ගයේම මිශ්‍ර වෙන්න බීට් කරගන්නවා මන් දැන් මේකටම මාජරින් ටිකත් එකතු කරලා පිටි එක හොඳින් මිශ්‍ර වෙන්න බීට් කරගන්නවා දැන් බටර් ටිකත් මාජරින් ටිකත් පිටි එක කලවම් වෙලා තියෙන්නේ මම දැන් ඒකට මුලින් වතුර කප් 250න් භාගයක් මම මිලිලීටර් 500ක් ගත්තා නමුත් මම ඉස්සරින් 250ක් අරගෙන මිලිලීටර් 250ක් අරගෙන ඒකෙන් භාගයක් වගේ දාලා මම පිටි එක මේක කලවම් වෙන්න යවනවා මම දැන් ඉතිරි ඒ වතුර ටිකත් 250යි ඉතුරු දැම්ම ඒ ඉතුරු වතුර භාගයත් මේකටම එකතු කර ගන්නවා එකතු කරගෙන හොඳට බීට් කර ගන්නවා ඊට පස්සේ ඊළඟ වතුර කප් එකෙන් ඒ කියන්නේ මිලිලීටර් 250යි මම මිලිලීටර් 50ක් වගේ ඇඩ් කරගෙන මම බීට් කර ගන්නවා මොකද වතුර ඔක්කොම එකපාර දාන්න එපා මොකද අපිට අවශ්‍ය පදම විතරයි මේ බනිස් එකට අවශ්‍ය වැඩිපුර වතුර ගත්තත් සේරම දාන්න නැතුව අපිට අවශ්‍ය ප්‍රමාණයට තමයි අපි බනිස් මිශ්‍රණයට දාගන්න ඕන අපිට මේ ෆාම් පිටි 500ට මේ බනිස් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ වතුර මිලිලීටර් 300ක් ඒක හොඳට මතක තියාගන්න ඒ ප්‍රමාණය දාලා ටික ටික දාලා තමයි අපි මේ මිශ්‍රණය හොඳට බනිස් එක සොෆ්ට් වෙන්න නම් අපි හොඳින් මේක බීට් කර ගන්න ඕන. ඔයගොල්ලෝ අතින් වගේ මිශ්‍ර කර ගන්න ඕන. අඩුම ගානේ විනාඩි 10ක් 15ක් අතර මේ මිශ්‍රණය හොඳට අත් ගහ ගන්න ඕන. එතකොට තමයි අපි හදාගන්න බනිස් එකේ සොෆ්ට් ගතිය ඔයගලන්ට ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන හොඳින් බීට් කරගත්ත ඒ බනිස් මිශ්‍රණය තමයි දැන් මේක අපි පිටි ටිකක් කියගත්ත ලෑල්ලකට දාලා චූටි වේලාවක් හොඳට තුනී කරගෙන රවුම් කරලා බටර් ගාගත්ත බෝල් එකකට දාගෙන අපි මේක විනාඩි 30ක් පිපෙන්න තියාගමු දැන් මේ වගේ පිටි හැගත්ත ලෑල්ලකට දාලා අපි මේක චුට්ටක් මේක හොඳට අතින් ෂේප් කරලා ඉස්සරින්ම ඕගොල්ලන්ට ටිකක් අතට ඇලෙන ගතිය දැනීවි නමුත් පාන් පිටි ටිකක් කියලා ඕගොල්ලෝ මේ විදියට මිශ්‍ර කර ගන්නකොට මිශ්‍රණය හොඳට ගන්න පුළුවන් ඉතින් මේ වගේ අනලා අපි බටර් ගාගත්ත බෝල් එකකට දාලා විනාඩි 30ක් මේක පිපෙන්න මේක ඩබල් සයිස් වෙන්න අපි තියා ගන්න ඕන පස්සේ අපි එහෙම තියාගෙන තමයි බනිස් හදා ගන්න මේ මිශ්‍රණය යොදා ගන්න මේ තියෙන මම බනිස් මිශ්‍රණය දාගෙන දැන් මේක අපි විනාඩි 30ක් පිපෙන්න තියලා අරගමු දැන් ඕගොල්ලන්ට පේනවා මේක ඩබල් සයිස් වෙලා තියෙන්නේ දැන් අපි මේකෙන් බලමු කොහොමද පොඩි බනිස් හදාගන්නේ කියලා මේ වගේ පාම් පිටි ඉහගත්ත ලෑල්ලකට නැවත ඒ පිපිලාවිලා තියෙන බනිස් මිශ්‍රණය දාලා අපි හොඳින් මේක චුට්ටක් මේකේ ගෑස් ගතිය ඒ තියෙනව ඉවත් කරලා අපි මේක පොඩ්ඩක් නැවත පාම් පිටි හේහිය චුට්ටක් තුනී කරලා අපි අවශ්‍ය ඒ බනිස් වලට අවශ්‍ය ප්‍රමාණය අරගෙන බනිස් හදාගමු මම දැන් පිළියෙල කරගත්ත ට්‍රේ එකකට මේ වගේ බනිස් මට අවශ්‍ය ප්‍රමාණයට මම හදලා තියාගත්තා දැන් මේකත් තව විනාඩි 15ක් වගේ අපි පිපෙන්න තියාගමු දැන් මම විනාඩි 20ක් විතර තියාගත්තට පස්සේ මේ බනිස් ටික පිපිලා ඇවිල්ලා තියෙනවා මම දැන් කරන්නේ හොඳට බිත්තරයක් අරගෙන හොඳට බීට් කරලා මම දැන් මේ ඒ බිත්තර සාරු මේ බනිස් උඩින් හොඳට තවර ගන්නවා
බිත්තර සාරු ගාගත්තට පස්සේ මම ඕගොල්ලන්ට කැමති නම් ඕගොල්ලන්ට මේ වගේ තලයට ටිකක් මේ බනිසක උඩින් දාගන්න පුළුවන්. එතකොට බනිසක රසයි වගේම පෙනුම උනත් ලස්සනයි. අනිත් එක තමයි ඕගොල්ලන්ට බිත්තර සාරු ගන්න බෑ. ඒ කියන්නේ සාමාන්‍ය මස් මාංශ අනුභව නොකරන අයන්ට මේ වගේ බිත්තර අවශ්‍ය නැහැ. මේ බනිසක උඩින් තවර ගන්න ඕගොල්ලන්ට පුළුවන් බටර් ටිකක් හරි බටර් ටිකක් උණු කරලා ඒ බනිස උඩින් තවර ගන්න. එහෙම නැත්නම් ඔලිව් ඔයිල් වගේ තෙල් ටිකක් අරගෙන මේ වගේ බ්‍රෂ් කරලා ඔගලන්ට පුළුවන් අවන් කරන්න. දැන් මම මේ විදිහට හදාගත්ත බනිස් ටික මම මගේ අවන් එකේ 200 සෙන්ටිග්‍රේඩ් වලට විනාඩි 25ක් විතර බේක් කරගන්නවා. නමුත් එම අවන් එකම හීට් එක සමාන නැති නිසා ඕගොල්ලෝ ඒ එක බලලා තමයි අවන් කරගන්න අවශ්‍ය වෙන්නේ. මේ තියෙන්නේ බේක් කරගත්ත ඒ බනිස් ටික තමයි. ඉතින් මේ වගේ ගොඩක් පහසුයි මේ වගේ සුප් එකක් වගේ හදා ගන්නකොට ඕගලන්ට ඉතාවත් පහසුවෙන් සොෆ්ට් එකට බනිස් එකක් හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ හදාගත්ත බනිස් එක තමයි. ඉතින් ඕගලන්ට පේනවා මේ බනිස් එක ගොඩක් සොෆ්ට්. ඕගලන්ට මේ වගේ ඔබනකොට ඕගලන්ට පේනවා ඒකේ සොෆ්ට් ගතිය. ඉතින් මේ වගේ බනිස් ඇත්තටම හදා ගන්න පහසුයි. ඒ වගේම ගොඩක් ඉක්මනින් හදා ගන්න පුළුවන්. මේ බනිස් ඕගලන්ට සුප් වලට වගේම තව පොඩි අයට නොයෙකුත් විදිහට හදලා රස බලන්න දෙන්න පුළුවන්.